දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම Kitchen D YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි හදන්න යන්නේ කළු පාටට රසම රස chicken curry එකක්. අපි බලමු මේ chicken curry එක කොහොමද හදාගන්නේ කියලා. අපිට මේ chicken curry එක හදාගන්න අවශ්‍ය වෙනවා බෙදපු මිරිස් කුඩු මේසෙ හැඳි 4ක්. මිරිස් කුඩු බෙදගද්දී ඔයාලා හොඳට මතක තියාගන්න ගොඩක් කළු වෙනකම් බෙද ගන්න එපා. මොකද එතකොට chicken curry එක තිත්ත ගතියක් එන්න බලනවා. ඒ නිසා ලාදුඹුරු පාට වෙනකන් අපි මිරිස් කුඩු ටික බෙද ගන්න ඕනේ. මේ විදිහට මම භාජනයකට අපි මිරිස් කුඩු බෙදගත්තු ටික එකතු කර ගන්නවා. ඒ විදිහටම බෙදගත්ත අමු 3-5 කුඩු ටික එකතු කර ගන්නවා. ඉඟුරු ටිකක්, තලාගත් සුදු ලුණු ටිකක් එකතු කර ගන්න ඕනේ. හීනියට ලියාගත්ත ලුණු ටිකත් එකතු කරගන්න. තලාගත් ගොරක කෑලි දෙකකුත් මම එකතු කරගන්නවා. ගොරක නැත්තම් ඔයාලට සියඹලා යුෂ ටිකක් පාවිච්චි කරන්න පුළුවන්. කහ කුඩු තේ හැඳි කාලක්, ලුණු කුඩු තේ හැන්දක්, ගම්මිරිස් කුඩු තේ හැන්දත් එකතු කරගන්නවා. මේ ටික එකතු කරගෙන මම දැන් මේ මිශ්‍රණය හොඳින් අනා ගන්නවා. ඔයාලා කැමති නම් මේ මිශ්‍රණයට සෝයා සෝස් මේ හැන්දක් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට මම අපේ මිශ්‍රණය හොඳින් අනා ගන්නවා. මෙහෙම අනාගද්දී ඊළඟට මම එකතු කරගන්නවා වතුර කෝප්ප කාලක්. වතුර කෝප්ප කාලක් වෙනුවට ඔයාලට පොල් කිරි ටිකක් එකතු කරගන්නත් පුළුවන්. මේ විදිහට උකු මිශ්‍රණයක් වෙන විදිහට මම අපේ මිශ්‍රණය හොඳින් අනා ගන්නවා. මේ විදිහට අනාගත්ත මිශ්‍රණයට මම chicken ටික එකතු කරගන්නවා. chicken එකතු කරගනිද්දි ටිකක් ලොකු කෑලි වලට කපා ගන්න. මම මේ කපලා තියෙන විදිහට මේ විදිහට මම එකතු කරගත්ත chicken ටික අපි හදාගත්ත මිශ්‍රණය හොඳින් තවර ගන්න ඕනේ. මේ විදිහට හොඳින් තවරගෙන පැයක් පමණ මම සීසන් වෙන්න තියනවා. සීසන් වෙන්න තියන්නේ මොකද අපේ 3-5 ටික හොඳට chicken වල අහන්න ඕන නිසා. ඊළඟට මම මේ විදිහට පැයකට පස්සේ මැටි ඇතිලියක් ලිපේ තියලා පොල් තෙල් මේස් හැඳි 3ක් මේ විදිහට එකතු කරගන්නවා. පොල් තෙල් එකතු කරගනිද්දි ගොඩක් පොල් තෙල් මම එකතු කරගන්නේ නැහැ. මොකද chicken වල තෙල් ගතිය වැඩි නිසා. මේ විදිහට අපේ තෙල් ටික හොඳට පැහිගෙන එද්දි මම එකතු කරගන්නවා එනසාල් ඇට 4-5ක්, තලාගත් කරාමු නැටි 2-3ක්, කුරුඳු පොතු කෑලි 3-4ක් එකතු කරගන්නවා. තලාගත් ඉඟුරු ටිකක්, තලාගත් සුදු ලුණු ටිකත්, හීනියට ලියාගත් ලුණු ටිකත් මම මේ තෙල් ටිකට එකතු කරගන්නවා. මේ විදිහට එකතු කරගෙන මම මේ ලුණු ටික හොඳින් රන්වන් පාට වෙනකන් බෙද ගන්නවා. අඩු ගින්දරේ තමයි අපි මේ ටික බෙද ගන්න ඕනේ. මේ විදිහට හොඳින් බෙදීගෙන එද්දි මම එකතු කරගන්නවා අපි හදාගත්ත සීසන් වෙන්න තියපු අපේ chicken ටික. මේ විදිහට chicken ටික එකතු කරගෙන හොඳින් පෙරලා ගන්න ඕනේ. මේ වෙලාවේ අපි ගින්දර ටිකක් අඩුවෙන් තමයි තියාගන්නේ. ගොඩාක් ගින්දර වැඩි කරගන්න එපා. මේ විදිහට හොඳට අපේ සුදු ලුණු ටික chicken වල ගෑවෙන විදිහට හොඳින් පෙරලගෙන විනාඩි 10ක් විතර අඩු ගින්දරේ හොඳින් වහලා උයා ගන්න ඕනේ, තඹ ගන්න ඕනේ අපේ මේ chicken ටික. මේ විදිහට තියලා ඊළඟට මම අපේ සීසන් වෙන්න තිබ්බ භාජනයේටම වතුර කෝප්පයක් එකතු කරලා මේ විදිහට අපේ chicken ටික උඩින් දානවා. මේ විදිහට දාලා මේ වෙලාවේදී ඔයාලා ලුණු චුට්ටක් බලලා ලුණු මදි ගතියක් තියෙනවා නම් ඔයාලට තව ලුණු ටිකක් මේ විදිහට එකතු කරගන්න පුළුවන්. කරපිංචා ටිකක්, රම්පෙ ටිකත් මේ වෙලාවේදී තමයි අපි එකතු කරගන්නේ. මේ විදිහට එකතු කරගෙන මම මේ chicken curry එක හොඳින් මේ විදිහට පෙරලා ගන්නවා. මේ විදිහට පෙරලගෙන විනාඩි 20ක් මද ගින්දරේ හොඳින් ඉදෙන්න තියා ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපි විනාඩි 20කට පස්සේ අපේ chicken curry එක ඔයාලට පේනවා ඇති. හොඳට තෙල් බේරිලා හොඳට අපේ chicken curry එක
ඉදිලා තියෙන්නේ හොඳින්. ඉතින් මම මේ චිකන් කරිය කුකු වෙන්න කියලා කිසිම දෙයක් පාවිච්චි කළේ නැහැ. අඩු ගින්දරේ වැඩි වෙලාවක් ඉදෙන්න තිබ්බ එක තමයි කරේ. ඉතින් ඔයාලත් මේ විදිහට චිකන් කරි එක ගෙදරදී හදලා බලන්න. ඉතින් ඔයාලා දැනටමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් එහෙනම් අපි තවත් රස කෑමක් එක්ක තවත් දවසක හමු වෙමු.